iPhone කියලා බලන මේ වීඩියෝ මම මේ වීඩියෝෙන් ඔයාලට කියලා දෙන්න දන්නේ කොහොමද GitHub එකේදී ඔයාගේ වෙබ් පේජ් එක ෆ්‍රී හොස්ට් කරගන්න කියලා. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. අපි යන් වීඩියෝ එකට. මම මුලින්ම මෙන්න මේ හදාගත්ත my web කියන folder එක මෙන්න මේ Visual Studio Code එකට දාගන්නවා. ඊට පස්සේ මම මේකට අලුතෙන් ෆයිල් එකක් add කරගන්නවා. index.html කියලා. ඒක අනිවාර්යෙන් index.html වෙනෝනේ. index.html කියන්නේ මේක මගේ home page එක. හරි ඊට පස්සේ මම මේකදී කලින් හදාගත්ත කෝඩ් එකක් තමයි මෙතෙන්ද ගන්න යන්නේ. මේක මම copy කරලා මේකට paste කරගන්නවා. මෙන්න මෙහෙම. ඊට පස්සේ මේක auto save දීලා තියෙන්නේ. ඒක auto save වෙන මෙන්න මේක බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මෙතෙන්ද මෙන්න මේ index.html එකට ඕන assets ටික add කරගන්න යන්නේ. මම ඒකට කලින් හදාගත්ත ටිකක් තියෙනවා. මම ඒ ටික මෙන්න එහෙම copy කරලා මේකට paste කරගන්නවා. හරි ඊට පස්සේ මේක double click කරලා මම බලා ගන්න පුළුවන් මේකේ preview එක. මෙන්න මේකේ preview එකක් තියෙන්නේ. මම යන්නේ මේකට GitHub එකේ repository එකක් හදාගන්න. my sample කියලා හදාගත්තා. අනිවාර්යෙන් මේ අපි මේ host කරන්න යන repository එක අනිවාර්යෙන් public වෙන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න දෙන create repository කියන එක click කරනවා. ඊට පස්සේ මම මේ ටික git එකට දාගන්න යන්නේ. හරි අපි ෆයිල් ටික git එකට අප්ලෝඩ් කරලා ඉවරයි. බලන්න මේ index.html එකයි assets කියන එකයි තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන settings වලට යන්න. settings වලට ගිහිල්ලා මෙතන තියෙනවා මේ තියෙන්නේ git pages කියන එක. අනිවාර්යෙන්ම ඔයාගේ repository එක public වෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේක click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ source එකෙන් main කියන එක select කරන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් මේ docs කියන එක select කරන්න ඕනේ. ඊට පස්සේ save දෙන්න ඕනේ. හරි ඊට පස්සේ මෙන්න මේකට ගියාට පස්සේ අපි හදපු page එක අපිට live බලා ගන්න පුළුවන්. කැමති නම් ඔයාලට මෙන්න මෙතන custom domain එකක් දීලා domain එක custom කරලා වුණත් පාවිච්චි කරන්න පුළුවන්.